ෂැන්යොන් රෙක්ස්ටන්. ඉතින් සාමාන්‍යයෙන් ටිකක් අර අපිට සුපුරුදු විදියට ඇහෙන Toyota, Mitsubishi, Nissan, Mercedes Benz, BMW මෙන්න මේ කියන කට්ටියට ටිකක් වෙනස් විදිහේ ලෝගයක් එක්ක හැබැයි අපිට පාරතොට්ටේ ගොඩාක් දකින්න හම්බ වෙන විදිහේ ටිකක් අමුතුම විදිහේ ලක්ෂරි කියන ඩෙෆිනිෂන් එක අරගෙන ආපු කොරියන් වාහනයක් තමයි අද අපේ රියසවන YouTube channel එකෙන් ඕගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කිව්ව විදිහටම රූලර්ස් ටෝන් කියන අන්න ඒ නමත් එක්ක තමයි මෙන්න මේ රෙක්ස්ටන් කියන එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ෂැන්යොන් කියන කොරියන් මැනුෆැක්චරර් හම්බෙන ලක්ෂරි SUV එකක් තමයි මෙන්න මේ වාහනේ අද අපි ඕගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ 2001 ඉඳන් අද වෙනකම්ම අපිට ජෙනරේෂන්ස් දෙකක් සහ මේ ළඟදි තවත් අලුත් ලස්සන රීඩිසයින් එකක් එක්ක බලා ගන්න හම්බ වෙච්ච මෙන්න මෙයාගේ අපිට කතා කරන්න දේවල් ඇත්තටම කිව්වොත් ටිකක් වැඩිපුර තියෙනවා. ඉතින් ඒ හින්දා ගොඩාක් වෙලාව නාස්ති කරන්නේ නැතුව අපි ටක් ගාලා වීඩියෝ එකට පයිමු. මේ ඔයගොල්ලෝගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන රිය7 සමගින් මම නිපුල් දේමින්ද. ඉතින් මෙන්න මේ රූලර්ස් ටෝන් කියන ඒ නමත් එක්ක ඇවිල්ලා තියෙන මෙන්න මේ ජෙනරේෂන් එකේ මෙන්න මේ ෆුල් සයිස් ලක්ෂරි SUV එකට ආවහම අපිට මේ 2001 ඉඳන් මම කියවන ඕගොල්ලෝ බලන්න පුළුවන් වුණා කියලා. ඉතින් 2001 ඉඳන් 2016 වෙනකම්ම ෆස්ට් ජෙනරේෂන් එකක් විදිහට අපිට බලන්න පුළුවන්. ඉතින් මේ ගෙනල්ලා තියෙන 2015 මැනුෆැක්චර් කරලා තියෙන අන්න අර කියන ෆස්ට් ජෙනරේෂන් එකේ ලාස්ට්ම වාහනේ. ඉතින් මෙයාම රෙක්ස්ටන් W කියලා තමයි අඳුන්වන්නේ. ඉතින් මෙයාගෙන් පස්සේ 2016 17 මැනුෆැක්චර් එකකින් ඉඳන් ප්‍රසන්ට් manufacturers වෙනකම්ම අපිට මීටර ටිකක් අප්ඩේටඩ් ලස්සන අර රීඩිෆයින් කරන්න පුළුවන් විදිහේ ලක්ෂරිනස් එක නැත්නම් අය වගේ ලුක් එකක් හම්බෙන තවත් අප්ඩේටඩ් වාහනයක් අපිට බලා ගන්න හම්බුණා. මෙන්න මේ ෂැන්යොන් කියන කට්ටියට මේ ඒ දවස්වල ගොඩාක් කට්ටියගෙන් පොසිටිව් සහ නෙගටිව් කියන මෙන්න මේ දෙකම සෑහෙන බලා ගන්න හම්බුණා. මොකද මේගොල්ලෝ මෙන්න මේ ඩීසල් එන්ජින් එක තියෙන කට්ටිය ස්පෙෂලි පරිසර දූෂණයට සෑහෙන්න උදව් කරපු කට්ටිය විදිහට තමයි ගියේ. මොකද මේගොල්ලෝගේ ස්ටෑන්ඩඩ්ස් ඔක්කොම කෙල්ලම වෙලා නැත්තම් ගන්නම දෙයක් නැති විදිහට. හැබැයි මෙන්න මෙයාට එනකොට අනාර යුරෝ එමිෂන් ස්ටෑන්ඩඩ්ස් කියන අන්න ඒකටත් එක්ක ටිකක් හොඳට ෆියුල් කන්සම්ප්ෂන් කරන ඒ වගේම දූෂණය නැත්තම් පොලියුෂන් කියන එක සෑහෙන විදිහට නැත්තම් මෙන්න මේ ඩීසල් එන්ජින් නිපද වෙන ඒ අපද්‍රව්‍ය සෑහෙන දුරට අඩු කරන්න පුළුවන් විදිහේ අප්ඩේටඩ් Mercedes Benz involved engine එකක් මෙන්න මේ වාහනයෙන් අපිට බලන්න පුළුවන් වුණා. ඉතින් අපි මේ Chiron එකේ ඇරියත් අපිට මෙන්න මේ වගේම Mercedes Benz technology එක include වෙලා තියෙන විදිහේ ගිය engine එකක් නැත්නම් drive train නැත්නම් power එක සම්පූර්ණ Mercedes Benz කට්ටියත් එක්ක involve වෙලා තියෙන විදිහට අපිට බලා ගන්න හම්බ වෙලා තියෙනවා. ඉතින් මුලින් මේගොල්ලොන්ගෙම එන්ජින්ස් නිපදවලා තිබ්බා. ඉතින් ඒක ගොඩක් ෆේල් වුණා. ඊට පස්සේ තමයි මේ ස්පෙෂලි ට්‍රාන්ස්මිෂන් එක සහ එන්ජින් එක කියන එකට එනකොට මේ සම්පූර්ණයෙන්ම Mercedes Benz එන්ජින් එකක් නෙමෙයි. හැබැයි ඒගොල්ලෝගේ ටෙක්නොලොජි එක සහ ඒගොල්ලෝගේ උදව් එක්ක තමයි මෙන්න මේ කියන අප්ඩේටඩ් තවත් ඩෙවලොප් වෙලා තියෙන මෙන්න මේ එන්ජින් එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ වාහනේ සයිස් එකත් එක්ක ඔක්කොමත් එක්ක ගත්තාම අපිට මේ වාහනය සාමාන්‍යයෙන් මාකට් එකේ බලා ගන්න හම්බ වෙන තවත් මෙයාගේ සයිස් එකේම Toyota Prado වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විවිධාකාර බ්‍රෑන්ඩ්ස් වලින් අපිට ගොඩක් කම්පිටිටර්ස්ලා මෙන්න මේ වගේ ලක්ෂරි ෆුල් සයිස් SUVs වල අපිට බලන්න පුළුවන් නේ. අන්න ඒගොල්ලොත් එක කම්පෙයාර් කරලා බලනකොට මෙයාගේ ටිකක් වෙනස්ම විදිහේ මේ ඔප්ෂන්ස් එහෙම නැත්නම් අපි අර ටිකක් යුරෝපියන් වාහනයක එක්ස්පෙක්ට් කරන ගොඩාක් දේවල් මෙයාගෙන් අපිට බලා ගන්න හම්බ වුණා. ඉතින් කොහොම හරි අපි කතා කරන්න පටන් ගමු මුලින්ම සුපුරුදු පර්ෆෝමන්ස් ගැන කතා කරලා ඊට පස්සේ මෙයාගේ රවුමක් දාලා බලමු මෙන්න මේ රෙක්ස්ටන් එකේ අලුතින් තියෙන වැඩ කැලේ මොනවද කියලා. ඊට පස්සේ ඇතුළට ගිහිල්ලා වාහනේ ඩ්‍රයිව් කරලා ඔක්කොම කරලා බලමු දවසක ඔයා මෙන්න මේ ෂැන්යොන් රෙක්ස්ටන් එක පර්චේස් කරනවා නම් ඔයා දැනගන්න වෙන දේවල් මොනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ රෙක්ස්ටන් එකේ එන්ජින් බේක බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අර Mercedes Benz වාහනවල වගේම අර මේ එන්ජින් කවර් එකක් අපිට ඒකට වගේම බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. හරි කොහොම හරි 2 liter inline 4
ටර්බෝ චාර්ජ් ඩීසල් එන්ජින් එකක් තමයි අපිට මෙන්න මේ වාහනෙන් බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ වාහනේ අපිට 155 horse power ජෙනරේට් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 360 Newton meter torque එක 4500 වගේ RPM එකදී ජෙනරේට් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා ඩීසල් වාහන වල එනකොට torque එක පොඩ්ඩක් කොහමත් සෑහෙන වැඩි විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව අපිට සාමාන්‍ය 173 km/h වගේ top speed එකක් මේ වාහනේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මම ඔයගොල්ලන්ට කියවනේ අර මේ Mercedes Benz parts මේකෙදි අපිට තියෙනවා කියලා. ඉතින් මෙයාගේ transmission එක 5 speed අපි Mercedes Benz කට්ටියද කියනකොට 5G Tronic කියලා තමයි අපි කියන්නේ. ඉතින් අන්නේ කියන 5G Tronic transmission එක තමයි අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම all wheel drive train එකක් අපිට මෙන්න මේ වාහනෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් fuel consumption වලට එනකොට අපිට සාමාන්‍යයෙන් city limits වල 8ක් ඊට පස්සේ long distance කරනකොට සාමාන්‍යයෙන් 10 km/h වගේ fuel consumption එක තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව සාමාන්‍යයෙන් අපිට 78 liter වගේ diesel tank එකක් මෙන්න මේ වාහනේ බලා ගන්න පුළුවන්. ඉතින් every 5000 km මේ වාහනේ service කළ යුතුමයි. ඊට අමතරව අපිට සාමාන්‍යයෙන් රුපියල් 35000 විතර මුදලක් මෙන්න මේ වාහනය හොඳම තත්ත්වෙන් තියාගන්න ගත කළ යුතු වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට බොහොම සරලව කතා කරන්න පුළුවන්. ඉතින් ඉස්සර Rexton එකේ මෙච්චර ඇත්තරම කරේ නැහැ. ඒ වගේම 100,000 km පැන්නෙන් පස්සේ එන්ජින් එක ලෙඩ අර මේවා ගොඩාක් තිබ්බා. හැබැයි මේ වෙද්දිත් මේ වාහනේ මම හිතන්නේ 125,000 විතර මයිලේජ් එකක් තියෙනවා. ඉතින් ඒකල්ල වාහනේ බොඩි කන්ඩිෂන් එකට අමතරව ඉන්ටීරියර් එකකට අමතරව තාමත් එන්ජින් එකේ රනින් පවර් අපිට බොහොම හොඳ විදියට බලා ගන්න හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි වාහන එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන දැන් කතා කරමු. ඉතින් දැන් අපිට මෙන්න මේ වාහන එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන තමයි කතා කරන්න තියෙන්නේ. එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන කතා කරන්න කලින් අද අපිට මේ වාහනය අරගෙන දුන්නේ නැත්නම් අපිට ලබා දුන්නේ Majesta Private Limited නුගේගොඩ. ඉතින් Majesta කියලා කියන්නේ දැන් මේ වගේ වාහන අපිට ලබා දෙන කට්ටිය ඉන්න ඕනේ. මොකද මේ ඔක්කොම වාහන අපේ නෙවෙයිනේ. ඉතින් මේ වගේ අපේ ඕගොල්ලොන්ගේ බයින් ජර්නි එක තවත් සිම්ප්ලිෆයි කරන්න මෙන්න මේ වගේ පාර්ට්නර්ස්ලා අපිත් එක්ක එකතු වෙන හින්දා තමයි මෙන්න මේ වගේ වීඩියෝස් අපිට ඔයගොල්ලන්ට අරන් එන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ කට්ටියත් එක්ක බලනකොට Majesta Private Limited කියලා කියන්නේ මේ වගේ ඔයගොල්ලන්ට low end mid end high end මේ ඕනෑම වාහනයක් ලංකාවේ ගොඩක් හොඳ මාකට් ප්‍රයිසස් එක්ක දැන් මේ හැමතිස්සෙම ගණන් උඩට යන පහට යන එකටක වාගේ ගන්න මිලට වටිනාකමක් දෙන්න පුළුවන් වෙන විදිහේ වාහන ලබා දෙන තවත් එක් ස්ථානයක් තමයි Majesta Private Limited කියලා කියන්නේ. ඉතින් මම අනිවාර්යෙන් පල්ලෙහාන් ඩීටේල්ස් ඔක්කොම ටික දාලා තියන්නම්. අනිවාර්යෙන්ම ඊළඟ වාහනයට පර්චේස් කරන කලින් කෝල් එකක් දිය යුතුම කට්ටියක් තමයි Majesta Private Limited කියලා කියන්නේ. ඉතින් ඒක ගැන කියන ගමන් අපි වාහනය ගැන කතා කරන් පටන් ගමු. ඉතින් මේ මෙයාගේ මම අර කිව්වාගේ කලින් ඩිසයින් එකත් එක්ක බලනකොට එච්චරම මේ ටිකක් කට්ටිය ආස වෙච්ච කැමති වෙච්ච විදිහේ ඩිසයින් එකක් මෙයාට ඇත්තටම කිව්වොත් හම්බුනේ නැහැ. මෙන්න මේ අලුත් රීෆ්‍රෙෂ් ලුක් එක නැත්තම් මෙන්න මේ 2015 වගේ එන කට්ටිය එනකොට අර කොරියන් කියන එකටම නෑ බෑ හරි නෑ කියලා කියන කට්ටියටම හොඳ ගේම් එකක් දෙන්න පුළුවන් වෙන විදිහට අපිට රීඩිෆයින් ලක්ෂරි අප් මාකට් ෆීලින් එකක් එන විදිහේ බොහොම ලස්සන ටිපිකල් ෆුල් සයිස් SUV එකකට ගැලපෙන ඩිසයින් එකක් අපිට හම්බෙලා දෙනවා. ඉතින් මේ වාහනේ පුරාවටම අප් මාකට් ෆීලින් එකක් එන විදිහටම ලක්ෂරි මේ වගේ ක්‍රෝම් ටිප්ස් අරම මේ හැම දෙයක්ම අපිට වාහනේ හැම තැනකින් වගේ බලගන්න හම්බෙන. ඊට අමතරව අපිට ඔටෝ හෙඩ්ලැම්ප්ස් හම්බෙලා තියෙනවා. අපිට පල්ලෙහා මෙතනින් ෆොග් ලයිට්ස් හම්බෙලා තියෙනවා. ඒ වගේම ඉන්ඩිකේටර් ලයිට්ස් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපිට හැලජන් සහ xenon lights විදියට මෙන්න මේවට එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව Ssangyong logo එක බොහොම proudly මෙතන ලොකුවට බලන්න පුළුවන්. ඒත් එක්කම chrome tips ඉස්සලා කිව්වා වගේම අපිට හම්බ වෙන ඒ වගේම SUV එකට ගැලපෙන විදිහෙම හොඳ approach angle එකක් මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපිට bonnet එකට ආවමත් අපිට අර මේ උස්සගෙන කෑලි එක ගහින්න දෙයක් නැහැ. අපිට shocks එකක් තියෙනවා බොහොම ලස්සනට අපිට lift කරලා ගන්න පුළුවන් වෙන විදියට. ඉතින් ඊට අමතරව attention to detail කියන එකත් මේ වාහනේදී බොහොම ලස්සනට අපිට හම්බෙලා තියෙනවා. මේ lights වල පවා Rexton කියලා මෙන්න මෙතනින් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් එහෙම මම side view එක ගැන ටක් ගාලා කතා කරන්න එන්නම්. ඉතින් වාහනේ side view එකට ආවම ඔබට මුලින්ම කතා කරන්න පුළුවන් මෙන්න මේ alloy wheels ගැන. ඉතින් අපිට metal accent එකට grey look එකක් තියෙන හොඳ high alloy wheels aluminum alloy wheels අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම 18 inch wheels තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් මේකේ all wheel drive transmission එක තියෙන සහ SUV එකක් ඉඳ මේකට off road capacity එක හොඳට තියෙනවනේ. ඉතින් ඒ හින්දා තමයි සාමාන්‍යයෙන් තරමකින් සාමාන්‍යයෙන් 18 inch කිව්වම අපිට කාරුත් හම්බෙලානේ සාමාන්‍යයෙන් 19-20 inches තියෙන wheels. ඉතින් මේක off road capacity එකත් වැඩි කරන ඕන හින්දා තමයි මේ වගේ balloon එක ලොකුවට ගන්න පුළුවන් විදිහට ඒ විදිහට හම්බෙලා තියෙන. ඊට අමතරව අපි වාහනේ drive කරනකොට අපි බලමු වාහනේ turning radius එක ඒ වගේ ඒවා ටික අපිට කොච්චර දුරකට manual කරගන්න පුළුවන් වෙනවද කියලා. ඉතින් එතනින් පස්සේ එනකොට අපිට RX 200 කියලා සහ මේගොල්ලෝගේ trims ටික බලන්න පුළුවන්, winker mirrors ටික බලන්න පුළුවන්, ඒ වගේම heated mirrors බලන්න පුළුවන්, hood railings බලා ගන්න පුළුවන්, sunroof එකක් බලා ගන්න පුළුවන්, ඒ වගේම හොඳ sturdy footstep එකක් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් අපිට අනිවාර්යෙන් මේ වගේ හම්බ වෙනවා. ඉතින් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ වගේ
විදිහට අපිට වාහනයට ඇතුල් වෙන්න හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහා වගේම පිටිපස්සෙත් අපිට මෙන්න මේ වගේ හොඳ ඕපනින් එකක් ඇත්තටම කිව්වොත් ඩෝර්ස් වලට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඕනම ප්‍රමාණයක පුද්ගලයෙකුට කිසිම ප්‍රශ්නයක් නැතුව වාහනයට ඇතුල් වීමේ නිදහස බොහොම ලස්සනට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉතින් පිටිපස්සට යනකොට අර මම ඔයගොල්ලන්ට කිව්වනේ මේ ෆයිනල් කට්ටිය ගාවට එනකොට Rexton W කියලා තමයි මේගොල්ලෝ අඳුන්වන්නේ කියලා. අනේ Rexton W කියන එක මෙන්න මේ විදිහට අපේ quarter panel එකේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට බොහොම ලේසියෙන් අපිට මෙන්න මේ වාහනේ exterior side එක සහ front view එක ගැන කතා කරන්න පුළුවන්. අපි එහෙමම වාහනයට අගල අනිත් පැත්ත හරවලා rear design එක ගැන කතා කරමු. I think rear design එකට ආවහමත් අපිට අර updated look එක මේ අර කලින් තිබ්බ Rexton එකෙන්ම ටිකක් update වෙලා තියෙන විදිහට ලස්සනට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඉස්සරහා වගේම පිටිපස්සෙත් අපිට මෙන්න මේ වගේ අර DRL එක වගේ ගැලපෙන LED light එක බලන්න පුළුවන්. ඊට අමතරව අපිට අපේ normal lamps ටික බලා ගන්න පුළුවන්. ඊට අමතරව micro badge එක තියෙනවා. Rexton කියලා ලොකෝට තියෙනවා. Ssangyong කියන එක තියෙනවා. ඉතින් micro badge එක තියෙන හේතුව ලංකාවේ dealership එක තියෙන micro කට්ටියට තමයි Ssangyong එකෙන්. ඒ හින්දා තමයි අපිට මෙන්න මේ micro badge එක මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපිට 216mm වගේ හොඳ ground clearance එකක් side view එකෙන් බලන්න පුළුවන්. හැබැයි ඊටත් වඩා ground clearance එකක් අපිට මෙන්න මේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ diesel exhaust එක මෙන්න මෙතනින් තියෙනවා. ඒ වගේම අර වාහනේට පොඩි sporty look එකක් දෙන්න පුළුවන් විදිහට rear middle mounted මෙන්න මේ rear lamp එකත් එක්ක spoil එක අපිට මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මෙතනින් Rexton කියලා නිකන් අර grab handle එකක් වගේ එකක් අපිට හම්බ වෙනවා. ඉතින් ඒත් එක්කම මේකේ wiper එකක් ටිකක් unusual විදිහට තියෙන. දැන් මෙයාගේ ඉස්සරහා නම් අපිට wiper sensors තියෙනවා. ඉතින් වතුර වැටෙන වෙලාවට එයාට automaticallyම wipers control කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. පිටිපස්සේ අපිට මේ function එක හම්බෙන්නේ නැහැ. හැබැයි සාමාන්‍යයෙන් අපිට මේ window එක rear පිටිපස්සේ especially වීදුරුවට embed කරපු wiper එකක් නේ හම්බෙන්නේ. එයා ඉන්නේ මෙන්න මෙතන මේ වෙනම පැත්තක. ඊට අමතරව තවත් ලොකුම දේ කියන්නේ එයා මෙන්න මේ වගේ fix වෙන තැනක් තියෙනවා. මෙන්න මෙතනින් අපිට වෙනම නිකන් අර ස්පෙයා වීල් එක කැල්ලක් ඇවිල්ලා සෙට් වෙනවා වගේ සෙට් වෙන තැනක් තියෙනවා. ඉතින් ඊට පස්සේ තවත් එක්කෙනෙක් හිතන්න පුළුවන් මෙන්න මේ grab handle එකේ මේක වදිනව නේද කියලා. ඉතින් මේගොල්ලෝගේ ටෙක්නොලොජි එක ඇත්තටම ඒක ඇවිල්ලා තියෙන්නේ. මෙතන අපි boot එක open කරොත් මම ඔයාලට පෙන්නුවොත් එහෙම boot එක හොඳට තදට එනවා. ඉතින් boot එක open කරන්න අපිට ළඟටලා පෙන්නුවොත් මෙන්න මෙතනින් කෑලි දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ මැද්ද කෑල්ලෙන් අපිට boot එක open කරගන්න පුළුවන්. ඊට පස්සේ එහා පැත්ත කෑල්ලෙන් මෙන්න මේ කෑල්ල අපි සාමාන්‍යයෙන් මේක කියලා මෙන්න මේම කරාම අපිට මෙන්න මේකත් ඕපන් කරගන්න පුළුවන් හරියටම අපි මුලින්ම ගෙනාපු Toyota Proud එකේ වගේ. ඉතින් මම ඒකේ අනිවාර්ය link එක දාලා තියෙනවා. ඉතින් මේතරිනුත් අපිට කොයි හරි එළියට ගිහපු වෙලාවක ටක් ගාලා අපි මොනවා හරි තියෙන බඩු ටිකක් මෙහෙම ටක් ගාලා එළියට අරගෙන පෙන්වන්න පුළුවන් හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඒකටත් මෙන්න මෙතනින් මෙන්න මේ වගේ shocks දෙකක් දාලා උඩට lift කරන්න පුළුවන් විදිහට අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඒක ඉවරුනාම අපිට මෙන්න මේ විදිහට වහගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට ආයෙත් මෙන්න මේ වගේ පිටිපස්සේ rear door එක මේක කරගත්ත ගමන් අපිට massive boot space එකක් හම්බ වෙනවා. හැබැයි පොඩි අවුලකට තියෙන්නේ සෑහෙන ලොකු hump එකක් තියෙනවා. වාහනේත් කොහොමත් උසයි. ඒකිනුත් තවත් මෙන්න මේ වගේ ලොකු hump එකක් තියෙනවා. ඒකෙන් උඩට තමයි අපිට දාගන්නවා නම් අපිට දාගන්න හම්බ වෙන්නේ මොන හරි බඩු ටිකක්. ඉතින් මේක ඇල්ල ඉස්සුව ගමන් මෙන්න මේ විදිහට storage areas අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ විදිහට වාහනේ පිටිපස්සේ third row එක unlock කරගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ආයෙ පල්ලෙහාට දාගන්න ඕන නම් මේක මෙහෙම උස්සලා ඇතුළට දාගන්න තමයි තියෙන්නේ. ඉතින් මම rear seats වලට ගිහලාම පෙන්නන්නම් මොන වගේද ඒකට අපිට හම්බෙන features කියලා. ඊට පස්සේ අපිට ආයෙත් අවශ්‍ය වුණාම මේක මේ විදිහට ඇතුළට දාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ගොඩක් වාහනවල වගේම අපිට මෙන්න මෙතන grab handles දෙකක් තියෙනවා. ඊට අමතරව තව වගේ මෙන්න මෙතනින් loop එකක් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම වාහනේ rear design එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මගේ අතේ කී එක තියෙනවා. අපි ඊට පස්සේ එහෙමම වාහනේ interior එක ගැන දැන් කතා කරමු. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට කී එක හම්බෙන්නේ. මෙහෙම අපිට flip කරලා අරගෙන කී හෝල් එක තියෙනවා. එකකින් දාලා ගන්න පුළුවන්. ඉතින් මේ අපිට නොයෝගේ ටිකක් අර මේ සාමාන්‍ය වාහනවල ටිකක් ආසී හිතන විදිහේ මේ chimes තමයි මේකේ ඇත්තටම හම්බ වෙන්නේ. ඉතින් ඊට පස්සේ අර ඩීසල් සද්දය අපිට හොඳට මේ බලාගන්න හම්බ වෙනවා. ඉතින් සුපර් විදිහට අපි කතා කරන් පටන් ගමු. ඉතින් බිල්ඩින් ක්වොලිටි එකට ගත්තම මේ අර ඕල්මෝස්ට් ජැපනීස් වගේ තිබ්බට මේ ජැපනීස් වාහනවත් එක්ක සාපේක්ෂව බලනකොට පොඩ්ඩක් ඒ වගේම ප්ලාස්ටික් හම්බ වෙනවා.
හැබැයි පොඩ්ඩක් බිල්ඩින් ක්වොලිටි එක හොඳයි කියලා අපිට ඇත්තටම මේ කියන්න පුළුවන්. ඉතින් මොකද මේගොල්ලොන්ගේ තව එක දෙයක් තමයි මේකේ මේ දැන් අපිට මේ ජැපනීස් වාහනත් එක්ක කරනකොට කොරියන් වාහන මේ දැන් අපි මෙයත් එක්ක ගන්න පුළුවන් කම්පියුටර් විතර ගත්තොත් එහෙනම් අපිට ප්‍රාඩ් එක ගන්න පුළුවන්. ප්‍රාඩ් එකේ ප්‍රයිස් එකත් එක්ක බලනකොට ඒ වගේම ෆීචර්ස් උත් එක්ක ඇත්තට MediaTek සමානට වැඩිද දන්නේ අනිවාර්යෙන් ඉන්න අපි ඉස්සරහට ඒක ගැන කතා කරමු. මේ අපිට ඇත්තටම කිව්වොත් මේ හම්බ වෙලා තියෙනවා මේ ඒ ඔප්ෂන්ස් වල ටිකක් අඩු මිලකට. ඉතින් එතකොට ඒකේ කම්ප්‍රොමයිස් එක තමයි බිල්ඩින් ක්වොලිටි එක. ඉතින් අපිට අර වගේ ස්ක්‍රැචි ප්ලාස්ටික්ස් ඉතින් පොඩ්ඩක් එහෙන් මෙහෙන් මේ අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් කොහොම හරි දකුණු පැත්තෙන් කතා කරන් බලමු. අපිට එළිය වගේම ඇතුළෙත් chrome door handles මෙන්න මේ වගේ පුංචි පුංචි parts වල chrome parts ඒ ඔක්කොම දේවල් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම අපිට මේ buttons අරව මේ වුණා ටික වැඩිපුර ඇත්තටම කිව්වොත් මේ වාහනේදී බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපි මුලින්ම ගත්තොත් එහෙනම් මේ අපේ මේ teak panels වගේ දොරවල් දෙකේම තියෙනවා. මේ teak panels දෙක ඇතුලේ අපිට electric memory seats functions තුනක් අපිට කරගන්න පුළුවන් විදියට, එහෙම නැත්නම් function කරගන්න නැත්නම් save කරගන්න පුළුවන් විදියට අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මෙතන උඩින් ඔටෝ කියලා නිකන් මේ සීට් එකකට ඇරෝස් දෙකක් ගහලා තියෙනවා. ඉතින් ඇත්තට මේක දාලා තිබිලා අපි වාහනේ ඕෆ් කරලා මේ එළියට ගත්ත ගමන් අපිට අර බහින්න පුළුවන් වෙන විදිහට ඒ පොසිෂන් එකට ලස්සනට එයා අපිව අරගෙන එනවා. ඉතින් මේවා අර මේ ඊට පස්සේ ආයෙත් අපි ඉග්නිෂන් එකට දාපු ගමන් අපි අන්තිමට සේව් කරලා තිබ්බු ඒ ඩ්‍රයිවිං පොසිෂන් එකට ටක් ගාලා සීට් එක එනවා. ඉතින් ඒත් එක්කම අනිත් ඒවා නම් අපිට බොහොම ලේසියෙන් බලන්න පුළුවන්. අනිත් මේ මිරර් ෆෝල්ඩ් කරන මේ ඊට පස්සේ අපිට ජොයිස්ටික් එකක් හම්බ වෙනවා. left right අපිට වෙනස් කරගන්න පුළුවන් විදිහට මිරර්ස් දෙක. ඊට පස්සේ all auto windows හම්බෙලා තියෙනවා. ඒත් එක්කම doors lock කරගන්න එක සහ මේ Windows lock කරගන්න එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් එතනින් දකුණට එනකොට අපිට මම මේක කියවනේ මේ auto headlamps තියෙනවා කියලා. හැබැයි අපිට ඒක self leveling කරගන්න හම්බ වෙන්නේ නැහැ. මෙයා ඒක අපිට මේ ඔප්ෂන්ස් පහකට අපි දීලා දෙන 0 ඉඳන් 4 වෙනකන් ඔප්ෂන්ස් පහකට අපිට දීලා තියෙනවා. ඊට අමතරව අපේ මේක all wheel drive transmission එක තියෙන හින්දා අපිට අපේ off road capacity එක වැඩි කරගන්න පුළුවන් විදිහට අපිට ඒ ලීව් එකත් ඇත්තටම කිව්වොත් මෙන්න මෙතනින් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒක අපිට 2H 4S foil වල විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ගියාම අපිට normal විදිහට boot lid එක bonnet lid එක සහ fuel cap එක open කරගන්න ඒවා ටික බලන්න පුළුවන්. ඉතින් එතනින් දකුණට ආවහම ඊට අපිට tweeters හම්බෙලා තියෙනවා අපේ sound system එකට. ඊට අමතරව අපේ steering wheel එකට ආවම අර leather wrapped මේ steering wheel එක අපිට හම්බෙලා තියෙනවා. ටිකක් fancy steering wheel එකක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මේ බොහොම ලේසියෙන් අපිට මේ වාහනේ cruise control වලට වෙනම ලීව් එකක් මෙතනින් හම්බෙලා තියෙන්නේ. ඒ හින්දා මෙන්න මේ සම්පූර්ණ buttons ටික ඔක්කොම අපිට අපේ infotainment system එකට තමයි හම්බෙලා තියෙන්නේ. අපිට mode එක volume up වැඩි කරගන්න එක අඩු කරගන්න එක mute කරගන්න එක එපෙතෙන් තියෙන. ඊට අමතරව off on කරගන්න එක මෙන්න මෙතනටත් ඊට පස්සේ seek කරන එක නැත්නම් ඊළඟ track එකට යන්න නැත්නම් previous track එකට යන්න ඒ buttons ටික දකුණු පැත්තෙන් හම්බෙලා තියෙන. ඊට අමතරව මේකටම steering wheel එකට embed කරපු cruise control lever එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව Japanese වාහන වල වගේ නෙමෙයි දෙපැත්ත මාරු වෙලා මොකද still Korean European countries වල අන්න ඒ standards වලට මෙහෙම දෙපැත්ත මාරුලා තියෙන විදිහට තමයි අපිට levers ටික හම්බ වෙලා. I think අපිට steering wheel adjustments විතර මෙතන මේ පල්ලෙහා අපිට කැල්ලලා තියෙන එක මෙහෙම දකුණු පැත්තට ඇදගෙන මෙන්න මේ විදිහට tilt කරගන්න තමයි හැකියාවක් හම්බ වෙන්නේ. හැබැයි අපිට ඉස්සරහට පස්සට කරගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ අපිට ඒකටම හරියන්න seats controllers ටික නම් අපිට 6-way controllers අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒවා අපිට memory function එක මම ඉස්සෙල්ලා කිව්වා වගේම opt කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපේ cockpit එකට තමයි අපිට බොහොම ලේසි විදිහට අපේ RPM එක තරම් tachometer එක බලන්න පුළුවන්, speedometer එක, fuel gauge එක සහ අනිකුත් ඒවත් එක්ක චූටි display එකක් පල්ලෙන් තියෙනවා. අපේ odometer එක සහ අපේ දැන් ඉන්න gear එක මොකද්ද කියලා බලා ගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඉතින් දකුණට ආවහම අපිට මෙන්න මෙතනින් පුංචි ස්ටෝරේජ් එකක් හම්බ වෙනවා. අපේ AC lowers එක මෙන්න මෙතනින් හම්බ වෙනවා. ඊට පස්සේ තවත් මෙන්න මේ වගේ ඔප්ෂන්ස් කීපයක්ම අපිට බලන්න පුළුවන්. අපේ hill descent control හම්බ වෙනවා. ඒ වගේම parking sensors අපිට on off කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ සාමාන්‍ය මේ වගේ වාහනයකින් බලන්න පුළුවන් වෙන විදිහේ ඔප්ෂන්ස් luxury options ටික අපිට ඒ විදිහට බලන්න පුළුවන්. ඉතින් අපිට තවත් third party media player එකක් වෙන තැන බලන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාට බොහොම ලස්සන climate control panel එකක් බලන්න පුළුවන්. ඉතින් මේක අපිට single climate control panel එක තමයි අතනම කිව්වොත් හම්බ වෙන්නේ. I think අපිට බොහොම ලේසියෙන් අපේ mode එක වෙනස් කරගන්න පුළුවන්. ඊට අමතරව AC සහ අනිකුත් ඒවා ටික බලන්න පුළුවන්. ඊට පස්සේ අපිට outside temperature එක ඒ විදිහට ගන්න පුළුවන්. AC blower speed එක සහ rear AC මෙන්න මේ විදිහට ඉස්සරහින්ම open කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව වම් පැත්තෙන් temperature එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාට ආවම අපිට ඉස්සරහ seats දෙකට
ෆන්ක්ෂන්ස් තුනක් අපිට හම්බෙලා තියෙනවා සීට් හීටර්ස් වලට. ඉතින් අපිට අවශ්‍ය ටෙම්පරේචර් එකට ඔයාලට මෙන්න මේ කියන ඔප්ෂන්ස් හතරකින් ඔයාලට ඩිසයිඩ් කරගන්න පුළුවන්. ඊට අමතරව USB port එක සහ aux port එකත් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් තවත් මෙන්න මේ වගේ පුංචි ස්ටෝරේජ් එක නැත්තම් මේ වගේ දෙයක් අර ඒක මේ මැටීරියල් එකත් එක්ක අපිට අර ග්‍රෑබ් මේ අර ට්‍රැක්ෂන් එක ගොඩක් වැඩි මැටීරියල් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා මෙතන දාන දේවල් ටිකක් බොහොම අර හෙඩ මෙහෙ විසික් වෙන්නේ නැතුව අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම එතනට ආපු හින්දා මම ආයි ස්ටෝරේජ් එකට යනවා. මෙන්න මෙතනින් අපිට කප් හෝල්ඩර්ස් දෙකක් බලන්න පුළුවන්. තවත් ෆෝන් එකක මොනවා හරි දෙයක් පුංචි දෙයක් දාගන්න පුළුවන් විදිහ මෙන්න මෙතනින් මේ වගේ ඒරියා එකක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ වගේ තවත් ස්ටෝරේජ් එකක් මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඒත් එක්කම වතුර බෝතලයක් දාගන්න පුළුවන් වෙන විදිහට හැදිලා තියෙන ඩෝබින් එකක් වගේම තවත් ආයි පොඩි ටිෂු පැක් එකක් වගේ තියෙන පුළුවන්. හැබැයි ඒක ටිකක් වෝල් එක ටිකක් උස වැඩි. ඒ හින්දා ටිකක් උස ඒවා තමයි අපිට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ඒව ටික එළියට ගන්න පොඩ්ඩක් අමාරු වෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ ග්ලව් බොක්ස් එකකුත් අපිට බලන්න පුළුවන්. ඒකේ ඇතුළේ මැටීරියල් එක ගොඩක් යුරෝපියන් වාහනවල වගේ ටිකක් හොඳට හම්බ වෙලා තියෙනවා කියලා ඇත්තටම කියන්න පුළුවන්කමක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි යමු අපේ 5G tronic transmission එකට. ඉතින් ඕගොල්ලන්ට මේකේ පේන විදිහක් තියෙනවා නේද? මෙන්න මේක සාමාන්‍යයෙන් අපේ මොකක් හරි බටන් එකක් තියෙනවානේ ගේ එකක් මෙහෙම හෝල්ඩ් කරලා ගෙන්නේ. මෙයාගේ එහෙම බටන් එකක් නැහැ. ඒ වෙනුවට මෙන්න මේ වගේ ඒගොල්ලෝ එක විදිහක් තමයි දාලා තියෙන්නේ. ඒක කරන්න පුළුවන් විදිහට. ඉතින් මෙන්න මේ විදිහට අපිට D එකට දාගන්න පුළුවන්. ඉතින් D එකෙන් අපිට මෙන්න මෙහෙම මෙතන පැත්තට මැනුවල් දාගන්න පුළුවන්. හැබැයි මේකේ අපිට පැඩල් ෂිෆ්ටර් හම්බ වෙන්නේ නැහැ. ඒක වෙනුවට මෙන්න මෙතන පුංචි ඕගොල්ලන්ට පේනවද දන්නේ නැහැ මේ පැත්තේ නොබ් එකක් තියෙනවා. ඒ නොබ් එක මෙහෙම උඩට දැම්මම ප්ලස් පල්ලයට දැම්මම 1. ඉතින් මෙහෙම අපිට මෙන්න මෙතනම පෙන්නනවා අපි මොන ගිය එක දෙන කියලා. අපිට all the way 5 ස්පීඩ් වෙනකන් මෙන්න මේ විදිහට ඒක වෙනස් කර ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒක එතනින්ම නවතින්නේ නැහැ. තවත් මේ W සහ S කියලා අපිට මේ ෆීචර්ස් දෙකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙන් උඩට දැම්මහම අපිට වින්ටර් කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාට දැම්මම S එකට ඇත්තටම මුකුත් පෙන්වන්නේ නැහැ. මම හිතන්නේ ඒක සාමාන්‍යයෙන් ස්පෝර්ට් එකකට යන විදියට හරි නැත්නම් ඒ වගේ දෙයක් වෙන්න ඕනේ. මොකද ඒ ඇරෙන වෙන දෙයක් මේ අපිට හිතා ගන්න බෑ. මම හිතන්නේ W එකට දැම්මහම අපිට මේ අපේ ටිකක් සාමාන්‍යයෙන් මොනවා හරි දෙයක් මට ඇත්තටම ඒක නම් මොකද්ද මේ WS කියන එකෙන් කියලා හරියටම හොයාගන්නත් ඇත්තටම කිව්ව බැරි වුණා. ඉතින් ඕගොල්ලෝ කවුරු හරි මේ වාහනේ පාවිච්චි කරන කෙනෙක් ඉන්නවා නම් අපිට කියන්න මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මොකද්ද මේ WS කියන එකෙන් කියන්නේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට හෑන්ඩ් බ්‍රේක් ලීවර් එකක් මෙන්න මේ විදිහට හම්බෙලා තිනවා. ඉතින් ඊට පස්සේ ඔන්න ඔය වගේ දේවල් ටිකක් මෙන්න මේ ඉතින් තියෙනවා. ඉතින් ට්විටර්ස් මේවා ටික සහ අනිකුත් ඔක්කොම දේවල් ටික අපිට මේ බලාගන්න පුළුවන්. ඒත් එක්කම අපිට පිටිපස්සෙන් මෙන්න මේ වගේ අපිට කියා සොරන්ට් එකේ හම්බුණා වගේම මීටර් එකක් හම්බෙලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම උඩට ආවහම මෙන්න මේ වගේ සන්රූෆ් එකක් අපිට බලාගන්න පුළුවන්. ඉතින් එයාවත් අපිට මෙන්න මේ වගේ මැනුවල් බ්ලයින්ඩ් එකේම නැත්නම් මැනුවල් කවර් එකක් තමයි මෙන්න මේ විදිහට අපිට හම්බ වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට සන්රූෆ් එක ඕපන් සහ ක්ලෝස් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ප්‍රාඩෝ එකෙදිත් ඇත්තටම මං හිතන්නේ මේ වගේ ඔප්ෂන්ස් අපිට හම්බ වෙනවා. හැබැයි මෙයා ඊට වඩා ටිකක් අඩු මුලකට මේ වගේ හම්බ වෙන හින්දා මං ඒක තමයි අර මේ ප්‍රාඩෝ කෙනෙක් කෙනාටනේ සාමාන්‍යයෙන් මේ ලක්ෂරි SUVs කිව්වම අපිට ටිකක් ලොකුවට අපි හිතන්නේ. ඉතින් ඒ වුණාට මෙන්න මෙයා කියනොත් ඇත්තටම කිව්වොත් අපිට බලාගන්න පුළුවන් නේ. ඒ හින්දා තමයි මම මේ කෙලින්ම ප්‍රාඩෝ එකත් එක්ක ඩිරෙක්ට් කැම්පැරිසන් එකක් කරන්නේ. ඉතින් ඒකේ වගේ අර පොෂ් විදිහට සමහර දේවල් නැති වෙයි. හැබැයි ඇත්තටම මෙයාගේ අපිට ඒ කියන අවුට්පුට් එකේ කියන ඔප්ෂන්ස් ඒ සියල්ලම බොහොම ලස්සනට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මෙන්න මේව ගැන කතා කරන් දෙන්නේ. ඊට අමතරව සාමාන්‍ය මේ වගේ වාහනයකට ගැලපෙන විදිහේ ලෙග් රූම් එකක් තියෙනවා, හෙඩ් රූම් එකක් තියෙනවා. ඒ ඔක්කොම අපිට ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකත් එක්ක අපි බලමු සෙකන්ඩ් රෝ එක මොන වගේද වෙන්නේ කියලා. ඉතින් සෙකන්ඩ් රෝ එකට ආවහම අපිට ඉස්සරහ තරම්ම ඉඩ හම්බෙන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය මට්ටමක ඉඩ ප්‍රමාණයක් අපිට හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ උපරිම සමයෙන් මේ වගේ උපරිම කම්ෆර්ටබල් පොසිෂන් එකකට තමයි එන්න පුළුවන්. ඊට අමතරව සාමාන්‍ය ලෙග් රූම් එකක් සහ SUV එකට ගැලපෙන විදිහේ හෙඩ් රූම් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මේ වගේ පොකට්ස් අර මේවා AC louvers ඒ වගේ දේවල් අපිට මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. තවත් කප් හෝල්ඩර්ස් දෙකක් මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව ටිකක් ලස්සන දේ තමයි මෙන්න මේ ක්‍රෝම් අපිට නිකන් අර නෝමල්ම මේ බටන්ස් නැතුව අපේ ලොක් අන්ලොක් කරන ඒවලට මෙන්න මේ වගේ තමයි අපිට දීලා තියෙන්නේ. ඉතින් ඒක අර මැනුවල් අර ඒද කාලේ විදිහේ වුණාට පොඩ්ඩි ඒකට ඩීටේල් එකක් දීලා තිනවා. මේක අපිට අර ක්‍රෝම් මැටීරියල් එකෙන් ගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් ඒත් එක්කම අපිට ක්‍රෝම් ඩෝ හැන්ඩල්ස් හම්බෙලා තියෙන ඒත් එක්කම පිටිපස්සේ සීට්ස් වලටත් අපිට සීට් හීටර්ස් ෆන්ක්ෂන් එකක් ඔන්න ඔතනින් ওই විදිහට බලා ගන්න හම්බෙලා තියෙනවා. ඉතින් ඉස්සරහා සීට්ස් වල වගේම
සෙකන්ඩ් රෝ එකටත් අපිට ඇත්තටම කිව්වොත් යන්නේ සීට් හීටර්ස් ෆන්ක්ෂන් එක හම්බෙලා තිනවා. ඉතින් මේ ඇත්තටම කිව්වොත් Toyota Prado එකේ සෙකන්ඩ් රෝ එකට අපිට ඇත්තටම කිව්වොත් සීට් හීටර්ස් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඊට අමතරව අනිත් හැමදේම බොහොම ස්ටෑන්ඩඩ් විදිහට තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ වගේ ආම් රෙස්ට් එකක් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. සෙකන්ඩ් රෝ එකට අපිට රේල් AC එහෙම නැත්නම් ලයින් AC ඒ වගේ මුකුත් AC පැනල්ස් හම්බෙලා නැහැ. හැබැයි තර්ඩ් රෝ එකට වෙනම කෑල්ලක් තියෙනවා යන්න. ඉතින් ඒ හින්දා අපි එහෙමම තර්ඩ් රෝ එකට පයිමු. ඉතින් තර්ඩ් රෝ එකට යන්න තියෙන විදිහ පොඩ්ඩක් ලේසි වෙන්නේ නැහැ. ඒ වගේම තවත් මම ඔය පැත්තේ ඩෝබින් එක පොඩ්ඩක් බැලුවොත් එමෙ ඔයගොල්ලන්ට පේනවා මේකේ මේ ඩෝබින් එක සෑහෙන ඇතුළට තමයි ගිහිලා තියෙන්නේ. ඉතින් ඇත්තම කිව්වොත් මගේ අත දැම්මොත් එහෙම මග ඇතුළේ තියෙන දේක් ගන්න සෑහෙන ලොකු මහන්සියක් දෙන්න ඕනේ. ඒ වගේම තමයි මම ෆ්ලෝ හම්ප් මේ මොනවද පිටිපස්සෙත් මම ඔයගොල්ලන්ට කිව්වා ලොකු හම්ප් එකක් තියෙනවා. ඉතින් මේ වාහනේ අපිට හැමදේම දීලා තිබ්බට ගොඩක් දේවල් අපිට අමාරුවෙන් තමයි ඇත්තටම කිව්වොත් කරගන්න දීලා තියෙන. ලේසියෙන් අපිට ඒක කන්වීනියන්ට් විදිහට කරගන්න ඇත්තටම ලොකු පහසුකමක් ඇත්තටම හම්බ වෙලා නැහැ. ඉතින් කොහොම හරි තර්ඩ් රෝ එකට යන්න මෙතනින් තමයි එන්ට්‍රන්ස් ගන්න තියෙන්නේ. ඉතින් අපිට මෙන්න මෙතන මේ වගේ ලීව් එකක් තියෙනවා. ඒ ලීව් එක ඉස්සරහයි ඒ වගේම මෙන්න මෙතන පිටිපස්සෙනුත් ඔයගොල්ලන්ට පේනවද මෙන්න මෙතන පිටිපස්සෙනුත් අපිට ඒක ඒ විදිහටම හම්බෙලා තියෙනවා. ඉතින් මෙයා මෙහෙන් පල්ලෙහාට එනකොට මෙහෙන් උඩට යනවා. ඉතින් මේ විදිහට තමයි වෙන්නේ. ඉතින් මේක ඇත්තටම තියෙන්නේ තර්ඩ් රෝ එකේ කට්ටියට එක්සිට් වෙන්න පුළුවන් විදිහට මෙන්න මේක මේ විදිහට අපිට වෙනස් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තව තියෙනවා අප් කියලා කෑල්ලක්. එතන ඔය පැත්තේ පල්ලෙහාට ගියාම ඇරෝ එකක් එක්ක අපිට බලා ගන්න පුළුවන්. අන්න ඒක ඒ විදිහට ඉස්සුවෙන් පස්සේ මෙන්න මේ විදිහට අපිට මේ සීට් එක උඩට කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට එහෙම්මම මේ වාහනේ තර්ඩ් රෝ එකට ඇක්සස් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම ආයිත් සීට් එක මෙහෙම දාගන්නම්. ඊට පස්සේ මේ සීට් අපිට පිටිපස්සේ කට්ටියට සීට් එක උස්ස ගන්න ඕන වුණොත් මෙන්න මෙතන තවත් ඇරෝ එකක් ගහලා මෙන්න මේ වගේ කෑල්ලක් තියෙනවා. ඒ කෑල්ල අපිට මේ දාලා මේ සීට් එක උස්ස ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට ආයිත් නෝමල් විදිහට මෙන්න මේ විදිහට සීට් එක ෆික්ස් කරගන්න පුළුවන්. පිටිපස්සට ආවයින් පස්සේ ලොකු ඉඩ ප්‍රමාණයක් ඇත්තටම හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම මෙන්න මේ වගේ තමයි යන්නේ. ඉතින් පිටිපස්සට නම් ගොඩාක් වෙලාවට පොඩි ළමයින්ට තමයි යන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඒ ගියන්ට එච්චර සැප පහසු පොසිෂන් එකක් ඇත්තටම කිව්වොත් හම්බ වෙන්නේ නැහැ. හැබැයි කොහොම වුණත් අපිට මෙන්න මේ පැත්තට AC ලූවර්ස් දෙයක් එක්ක පිටිපස්සේ තර්ඩ් රෝ එකටත් මෙන්න මේ වගේ AC පැනල් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මේ Kia Sorento එකේදී මෙන්න මේ වගේ පොඩි සිස්ටම් එකක් ඇත්තටම කිව්වොත් බලා ගන්න හම්බුණා. ඒ වගේම පිටිපස්සටත් මෙන්න මේ වගේ පොඩි ස්පේසස් දෙක තුනක් හම්බෙලා තිනවා. ඒගොල්ලන්ගේ මොන හරි දෙයක් මොන හරි පොකට් එකක් වගේ දෙයක් මෙන්න මේ වගේ දෙයක දාගෙන යන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඊට අමතරව බොහොම සරල විදිහට තමයි ඔයගොල්ලන්ට බූට් එක ඒකෙදි කතා කරා වගේම අපිට ඒක ඇල්ල හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව වෙනත් එහෙම විශේෂයෙන් කියලා කතා කරන දෙයක් අපිට තර්ඩ් රෝ එකේ හම්බෙන්නේ නැහැ. ඊට අමතරව මේ වගේ ලයිට්ස් අර මේ ඔක්කොම අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ආයෙත් එළියට යන්න ඕන අපිට මෙන්න මේ වගේ මුලින්ම මෙයාව මෙහෙම ඇදලා මෙයාව මෙහෙම නවා ගන්න පුළුවන්. නවලා මෙන්න මෙහෙම උඩට උස්සලා අපිට වාහනේ එළියට එන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට දැන් කරන්න තියෙන්නේ වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරලා බලන එක. ඒ හින්දා අපි දැන් ටක් ගාලා ඒකට පයිමු. හරි. ඉතින් අපි වාහනේ ස්ටාර්ට් කරගෙන යමු. ඉතින් මම සාමාන්‍යයෙන් මගේ ඩ්‍රයිවිං පොසිෂන් එකට ඇවිල්ලා ඉන්නේ. හරි. අපි ගිහලා බලමු. ඉතින් සාමාන්‍ය SUV එකක් වගේම තමයි. හැබැයි මුලින්ම තේරෙන දේ තමයි මේ ස්ටීරිං වීල් එකේ මේ තියෙන සොෆ්ට් ගතිය. ඇත්තටම මාර සොෆ්ට් ස්ටීරිං වීල් එකක් හම්බෙලා තිනවා. ඉතින් මෙයාගේ තියෙන මේ ලෝඩ් එක තියෙන බර ඔක්කොමත් එක්ක කොහොමද කියලා හිතන. මොකද මෙයාගේ අපිට එයාර් සස්පෙන්ෂන්ස් අර මේව හම්බෙලා නැහැ. ඒ හින්දා ඒ වුණාට මාරම සොෆ්ට් ස්ටීරිං වීල් එකක් මම මේවට පෙන්වනවා වගේ මට ඕන නම් ඇඟිල්ලෙන් උනත් එහාට මෙහාට කරලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ මම හිතන්නේ Toyota Prado එකේවත් සහ මම අපි ඩ්‍රයිව් කරලා තියෙන ඔයගොල්ලන්ට අපි ගෙනත් තියෙන වීඩියෝස් ගෙනත් තියෙන ගොඩාක් SUVs එක කම්පෙයාර් කරලා බලනකොට මාරම ස්මූත් ස්ටීරිං වීල් එකක් ඇත්තටම කිව්වොත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් වාහනේ සයිස් එකත් එක්ක අපිට බොහොම ලේසියෙන් මේ වගේ සොෆ්ට් ස්ටීරිං වීල් එකක් තියෙනවා කියලා කියන්නේ ඇත්තටම මේ ලොකු සපෝට් එකක් මේ වගේ ෆුල් සයිස් SUV එකක් පාරේ ඩ්‍රයිව් කරනකොට. ඉතින් අපි එහෙම පාරට දාගමු. ඉතින් මම සම්පූර්ණයෙන්ම කෙලින් දැම්මේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා පාර මොන වගේ තියෙන කියලා. ඉතින් මට මේ ලොකු ආයාසයක් නැතුව ටක් ගාලා ස්ටියර් කරලා
ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපේ ටිකක් මේ රාත්‍රී වෙලා වෙනකොට මේ මිරස් ටික ඩිම් වෙලා ඒ non ටෙක්නොලොජි එක හැමදේම අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මාර කාම් විදිහට ඇත්තම කිව්වොත් වාහනේ ඩ්‍රයිව් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අපිට රේන් සෙන්සර් වයිපර්ස් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම සේෆ්ටි පැත්තට ආවහමත් අපිට ස්ටෑන්ඩඩ් විදිහට හම්බ වෙන්න ඕන ඉස්සර එයාබැග්ස් දෙක කර්ටන් එයාබැග්ස් ඒ ඔක්කොම ටික ඒ විදිහට ප්‍රොපර්ලි හම්බෙලා තියෙනවා. ඉතින් මේක අර කොරියන් මේ මම දැන් ඔය පොඩ්ඩක් ඔය ගැටිදී එහෙම පොඩ්ඩක් තියෙන තැනකින් දැම්මේ සාමාන්‍ය ලොකුවට ඇතුළට තේරෙන්නේ නැති වෙන විදිහට අපිට වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම යනකොට මේ අර මේ පාගන්න හිතෙන්න මට ඇත්තන පාගන්න නැත්තම් එහෙම නැත්තම් පොඩ්ඩක් මේ හයියෙන් රේස් කරලා බලන්න හැකියාවක් නැහැ මේ තියෙන වෙලාවත් එක්ක. හැබැයි මේ වාහනේ කලින් ඩ්‍රයිව් කරලා තියෙන එකේ එක්ස්පීරියන්ස් එකත් එක්ක අපිට සාමාන්‍යයෙන් ඔයා ගන්න ස්පීඩ් එකක් ඔයා ඕවර්ටේක් කරනකොට හරි ඒ වගේ වෙලාවල් වලට ඔයාලට ටක් ගාලා ලබා ගැනීමේ හැකියාවක් නැතුවම නෙමෙයි. මොකද අපිට අපේ ට්‍රිප්ට්‍රොනික් එහෙම නැත්නම් අපේ පැඩල් ෂිෆ්ටර්ස් වෙනකොට හම්බෙලා තියෙන විදිහට අපිට මැනුවලි කන්ට්‍රෝල් කරගන්න පුළුවන් ඒක. ඉතින් ඒ වගේ අර මේ හම්බෙන්න ඕන දේවල් ටික ටිකක් වියර්ඩ් සහ ටිකක් අමාරු විදිහට දීලා තිබ්බට අපිට සාමාන්‍යයෙන් RPM එක 3500 වගේ පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් හොඳ පිකප් එකක් සාමාන්‍යයෙන් හොඳ ඔක්කොමත් අපේ ටෝක් එකත් 4500 RPM වලින් තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් ඒ හින්දා ඒකට ඒකට ගැලපෙන විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඕල්මෝස්ට් U-turn එකක තමයි මම ගන්න. ඉතින් මට කිසිම ආයාසයක් නැතුව මෙන්න මෙතන ඒ විදිහට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අපි ඔය ගොඩාක් ස්ට්‍රක්චර්ඩ් SUVs නැත්තම් මේ මාකට් එකේ තියෙන Land Cruiser Prado වේවා එහෙම නැත්තම් ඒ වගේ ඉතින් මම මේ හැමතිස්සෙම කිය වගේ Toyota Prado එක වේවා සහ ඔය තවත් මාකට් එකේ මෙයාගේ size වගේ යන Montero එක ඊට පස්සේ අපිට Nissan Petrol එක ඒ වගේ ඒවත් එක ගන්නකොට මේ ඇත්තටම මේ කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වාහනේත් හොඳ කම්පිටිෂන් එකක් දෙන්න පුළුවන් වෙන විදිහට ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ තවත් පොඩ්ඩක් මෙන්න මේ කොරියන් සහ මේ ලංකාවේ තියෙන මාකට් එක ගැන කතා කරොත් එහෙම මේ වාහනේ කොරියන් වෙච්ච හින්දාම මෙයාට සෑහෙන අඩු සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකක් හම්බෙලා තියෙන. ඉතින් ඇත්තටම මෙයා ඊට වඩා අර ගෙවන මුදලට වටිනාකමක් ඇත්තටම දෙන විදිහේ වාහනයක් විදිහට අපිට කියන්න පුළුවන්. මොකද අපිට ගොඩාක් වාහන වල හම්බ වෙන්නේ නැති ගොඩක් දැන් අපි Montero එක ගත්තොත් එහෙම Montero කියලා කියන්නේ Mitsubishi එකේ ගන්න තියෙන ෆ්ලැග්ෂිප් SUV එක. හැබැයි මේ වාහනේ තියෙන ඔප්ෂන්ස් වලින් 50%ක්වත් ඒ වාහනේ අපිට ඇත්තටම කිව්වොත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ මොන જાති මැනුෆැක්චරර් එකක් තිබ්බත්. ඉතින් ඒක ඇත්තටම සමහර Outlander වගේ වාහන වල නම් සමහර වෙලාවලට අපිට බලා ගන්න පුළුවන්. හැබැයි ඒත් ෆ්ලැග්ෂිප් මේ vehicles එක බලනකොට අපිට ඇත්තටම නැත්තම් ඒ වගේ king size SUVs එක බලනකොට ඇත්තටම මෙයාගෙන් ලොකු return of මේ investment එකක් ඇත්තටම මම හිතන්නේ අපිට හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මේ වාහනේ ගැන වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ අර ඔයාට අවශ්‍ය කරන වේලාවට ටක් ගාලා ස්පීඩ් එකක් ගන්න. ඉතින් අර ගොනා මොඩල්ම නෙවෙයි. දැන් කියන්නේ අර ප්‍රාඩ් එකක් පෙට්‍රල් ප්‍රාඩ් එකක් එහෙම යනකොට සාමාන්‍යයෙන් සෑහෙන අමාරුයිනේ. මොකද අපිට සාමාන්‍යයෙන් ඇල්ටෝ එකක් වුණත් ඔයා ගියර්ස් ටික හරියට මාරු කරගත්තොත් එහෙම ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ප්‍රාඩ් එකක් ඕවර්ටේක් කරගන්න හැකියාව හම්බෙලා තියෙනවා. හැබැයි මේ වාහනේම නෙමෙයි. ඉතින් ඩීසල් හින්දා අපිට කොහොමද ටෝක් එක වැඩියෙන් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොමත් එක්ක අපිට ඒ විදිහට ඒක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය ට්‍රැඩිෂනල් ලේන්ස් එකමාරක් වගේ තිබ්බොත් ඔයාට හිතේ හැටියට ටක් ගාලා ළඟ කපා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම අපිට මේකට දාලා සාමාන්‍යයෙන් ඉතින් නෝමල් විදිහට යන්න හැකියාවක් ඉතින් හම්බ වෙලා තියෙනවා. ඉතින් හරි ඔන්න ඔය ටික තමයි කොහොම හරි අපිට මෙන්න මේ 2015 ඉතින් ඇත්තටම ලංකාවේ මෙයාගේ පස්සේ එක්කෙනාව බොහොම කලාතුරකින් තමයි දකින්න හම්බෙන්නේ. ඉතින් අපිට ගොඩක්ම බහුලව මේ බලා ගන්න හම්බ වෙන අලුත්ම රෙක්ස්ටන් එක තමයි මේක. ඉතින් මම හිතනවා අපි ඔයා දවසක මේ වාහනේ පර්චේස් කරනවා නම් ඔයා දැනගත යුතු දේවල් ඔප්ෂන්ස් වාහනේ එන්ජින් එක මේන්ටනන්ස් ඒ ඔක්කොම දේවල් ගැන කතා කරා කියලා. ඉතින් රියසෝන channel එකෙන් අපේ මොටිව් එකත් ඔන් මෙන්න මේකම තමයි ඕගොල්ලන්ට මෙන්න මේ වාහන ගැන අපිට ගෙන පුළුවන් උපරිම විස්තර ටිකක් ඕගොල්ලන්ට අරගෙන එන එක. ඉතින් මේ වගේම තවත් වීඩියෝස් එකකින් අපි අනිවාර්යෙන්ම ලබන සතියේදී හම්බෙමු. ඉතින් ඒ වෙනකන් අපි අදට ගිහින් එන්න මේ ඔයගොල්ලෝගේ වාහන සිහිනය සැබෑ ගන්න ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගින් මම නිපුල් දෙමෙන්ද.